ඔයා රට යන කෙනෙක්ද? විශේෂයෙන් අප්‍රිකානු හෝ ආසියානු රටවලට. එහෙනම් ඔයාට මේ පණිවිඩය වැදගත් වෙයි. අපි දැන් කතා කරන්න යන්නේ මැලේරියාව ගැන. ලංකාව මැලේරියා රෝගයෙන් සම්පූර්ණයෙන්ම නිදහස් රටක්. 2012 ඉඳන් ලංකාවේ කිසිම දිස්ත්‍රික්කයක් ඇතුළත මැලේරියා රෝගයෙන් වාර්තා වී නෑ. නමුත් අපට අවදානමක් පවතිනවා. අප්‍රිකානු හා සමහර ආසියාතික රටවල් වල මැලේරියා රෝගය බහුල වශයෙන් පවතිනවා. ඔබත් විදේශගත වීමට පෙර මැලේරියා නිවාරණ ඖෂධ ලබා ගන්න. එම ඖෂධ සියලුම නගරවල පවතින මැලේරියා කාර්යාල වලින් ලබා ගන්න පුළුවන්. මැලේරියා පවතින රටකට ගොස් පැමිණි පසු සියලුම නගරවල පවතින මැලේරියා මර්දන කාර්යාල මගින් නොමිලේ රුධිර පටල පරීක්ෂණ සිදු කරගන්න. ඔබට තව වැඩිදුරටත් විස්තර අවශ්‍ය නම් මැලේරියා මර්දන ව්‍යාපාරය සම්බන්ධ කරගන්න. ස්තුතියි.